අදත්වා මේකතු වෙලා ඉන්නේ SL Tech School channel එකත් එක්ක. ඉතින් කලින් අපි LN සිවිලිමෙන් ගහ බොක්ස් සිවිලිමේ අපි සිවිලින් ෂීට් ඒක පාටින් පේන්ට් කරගෙන තිබ්බා. ඉතින් ඒක කරගත්තේ කොහොමද කියලා කිහිප දෙනෙක්ම අහලා තිබ්බා. ඉතින් ඒක නිසා තමයි අද අපි මේ වීඩියෝ එක ගෙනාවේ අපි කොහොමද මේ සීලින් ෂීට් එක තේක කලර් එකකට පේන්ට් කරේ කියන එක ගැන. ඉතින් මේ වගේම ඔයාලට වැදගත් වීඩියෝ ගොඩක් අපේ channel එකේ තියෙනවා. ඉතින් channel එකට ගියොත් ඔයාලට මේ වීඩියෝ බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම අපි ඉස්සරහට ගියන් මේ වගේ වීඩියෝ බලන්න channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න කියලා මතක් කරනවා. ඉතින් එහෙනම් වැඩි වෙලාවක් කතා නොකර දැන් අපි යමු අපේ වීඩියෝ එකට. ඉතින් මේකදී අපි සෑන්ඩින් සීල් එකක් පාවිච්චි කරනවා. එතකොට අපි මේක තේක කලර් එකෙන් ගන්න නිසා අපි තේක කලර් සෑන්ඩින් සීල් එකක් පාවිච්චි කරන්නේ. ඉතින් මේ සීල් එක පිටිපස්සේ ගහලා තියෙනවා මේක කොහොමද පාවිච්චි කරන්න කියලා. මේක නම් අපි මේ සෑන්ඩින් සීල් කොටස් එකකට තිනර් කොටස් දෙකක් දාලා කලවම් කරලා තමයි මේක පාවිච්චි කරන්නේ. ඉතින් මේක ස්ප්‍රේ කරනකොට වෙනස් මේ පින්සලෙන් ගානකොට ගන්න ප්‍රමාණය. ඉතින් ඒ වගේම අපිට වාර්නිෂ් එකකුත් මේ සඳහා අවශ්‍ය වෙනවා. ඒක අපි තේක කලර් එකෙන්මයි ගන්නෙ. ඉතින් මේ වාර්නිෂ් එක පිටිපස්සෙත් ගහලා එවලා තියෙනවා මේක කොහොමද පාවිච්චි කරන්න කියන එක. ඉතින් මේ වාර්නිෂ් එකේ නම් අපිට 10%ක් විතර තිනර් කලවම් කරගන්න මේකේ දාලා එවලා තියෙන්නේ. ඉතින් මේක එකින් එකට වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මේකට අනුව අපි මේක කලවම් කරන්න ඕනේ. ඊට පස්සේ අපි මේ වගේ පේන්ට් කරන බෝඩ් එකක් අරගෙන අපි මුලින්ම මේකේ සෑන්ඩින් සීල් එක අපි ආලේප කරගන්න ඕනේ. ඉතින් වීඩියෝ එකේ පේන විදිහට ඔයාලට පින්සලක් ආධාරයෙන් මේක ආලේප කරන්න පුළුවන්. එතකොට අර පින්සලකට ගැලපෙන විදිහට අපි තිනර් ප්‍රමාණය මේකේ දාලා එවලා දිනවා. ඒ ප්‍රමාණයට අපි කලවම් කරගෙන මෙන්න මේ විදිහට මේක හොඳට ගා ගන්නවා. එතකොට මේක එකම තැන දෙතුන් පාර ගෑවෙන්නේ නැති විදිහට පුළුවන් තරම් ගන්න. ඉතින් එතකොට හොඳ පෙනුමක් ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේක එක කෝට්ටයක් ගාලා ඉවර වෙලා අපි මේක කපා ගන්න ඕනේ. ඊට පස්සේ අපි දෙවෙනි කෝට්ටයක් ගන්නවා නම් ඒකත් ගා ගන්න ඕනේ. මේකෙදි නම් අපි එක කෝට්ටයක් ගන්න. ඉතින් ඔයාලට මීට වැඩිය පෙනුම තද වෙන්න ගන්න පුළුවන්. තව කෝට්ටයක් ගෑවොත් එහෙම. ඊට පස්සේ අපි මේවා කපා ගන්න ඕනේ අර කලින් කියා වගේ. ඉතින් මේකෙදි තුනී වැලි කඩදාසියක් පාවිච්චි කරනවා. 320 හෝ 400 වගේ වැලි කඩදාසියකට අපිට යන්න පුළුවන්. ඉතින් ඒ වගේ වැලි කඩදාසියකින් මේක කපලා ඉවර වෙලා අපි මේකේ වාර්නිෂ් ආලේප කරගන්න ඕනේ. ඉතින් අර වාර්නිෂ් එකත් අපි කියපු විදිහට තිනර් එක කලවම් කරගෙන අපි මෙන්න මේ විදිහට මේක ගා ගන්නවා. ඉතින් මේක අර විදිහටම සම්පූර්ණයෙන් ගා ගන්න ඕනේ. ඉතින් අපි සීලර් එක ගාලා විනාඩි 30ත් පැයක් අතර වගේ කාලයක් තියලා තමයි අපි මේ වාර්නිෂ් එක ආලේප කරන්න ඕනේ. හොඳින් වේලෙන තරමට තමයි මේක හොඳ. ඊට පස්සේ මේ වාර්නිෂ් එක ගාලත් අපි පැය 4කවත් කාලයක් තියන්න ඕනේ. ඉතින් ඒක හොඳටම වේලනකන් තියලා ඉවර වෙලා තමයි අපි ඊළඟට මේක කපන කොටසට යන්නේ. ඉතින් හැම එකක්ම කපන්න කලින් හොඳින් වේලෙන්න තියන්න ඕනේ. මේ වාර්නිෂ් එක ගාලා ඉවර වෙලා අපි මේකේ දෙවෙනි වාර්නිෂ් එක ගන්න කලින් මෙන්න මේ විදිහට කපා ගන්නවා. ඉතින් ඒකත් අර 400 වගේ කොලයකින් කපා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඊට වැඩි කොලයකට උනත් යන්න පුළුවන්. මේකදී අපි ගොඩක් කපන්නේ මේ වාර්නිෂ් එක උඩින් අපි යන්තම් පොඩි කැපීමක් තමයි කරන්නේ. ඊට පස්සේ ඒක කපලා ඉවර වෙලා අපි නැවතත් දෙවෙනි කෝට් එක අපි වාර්නිෂ් ආලේප කරගන්න ඕනේ. ඉතින් මේ වගේම ඔයාලට වැදගත් වීඩියෝ ගොඩක් අපේ channel එකේ තියෙනවා. ඉතින් ඔයාලට channel එකට ගියොත් ඒ වීඩියෝ බලන්න පුළුවන්. ඒ වගේම අපි ඉස්සරහට දාන වීඩියෝ බලන්න channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න කියලා මතක් කරනවා. ඉතින් මෙන්න මේ විදිහට අපිට දෙවෙනි වාර්නිෂ් කෝට් එක අපිට ආලේප කරගන්න පුළුවන්. ඒකත් අර විදිහටම තිනර් කලවම් කරලා අරගෙන අපි මෙන්න මේ විදිහට මේ බෝඩ් එකේ ගා ගන්නවා. අපිට මේ දෙවැනි කෝට් එක ගානකොට මෙන්න මේ වගේ හොඳ පෙනුමකට අපිට තේක කලර් එකෙන් අපිට ලීයක් වගේම මේක පේන්ට් කරගන්න පුළුවන්. ඉතින් මේකෙදි වෙන පේන්ට් ගන්න පුළුවන් ලී පැහැයට. ඉතින් අපිට මේක වාර්නිෂ් එකකින් වාර්නිෂ් කරා වගේ පෙන්වන්න ඕන නිසා තමයි අපි මේ විදිහට වාර්නිෂ් පාවිච්චි කරේ. එහෙම නැත්නම් ඔයාලට අවශ්‍ය කරන පේන්ට් එකක් තියෙනවා නම් මේකේ ගාලා ඒ විදිහට සකස් කරගන්න පුළුවන්. ඉතින් ඔය කියන විදිහට ගාගත්තොත් ඔයාලට ලීයක් වාර්නිෂ් කරා වගේ මෙන්න මේ විදිහට තේක කලර් එකට සකස් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට ඕන කරන වීඩියෝ එකක් තියෙනවා නම් පහලින් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න කියලා මතක් කරනවා. ඒ වගේම මේ වීඩියෝ එක ඔයා යාළුවෙක්ට බලන්න අනිවාර්යෙන් ෂෙයා කරන්න කියලාත් මතක් කරනවා. ඉතින් වගේම මේ සීට් දාලා අපි ගහපු LN සිවිලිමෙන් ගහපු බොක්ස් සිවිලිමේ වීඩියෝ එක තියෙනවා. ඒක බලපු නැති කෙනෙක් නම් ඒක බලලා ඉන්න කියලාත් මතක් කරනවා. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු බලාපොරොත්තු වෙමින් අදට අපි මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. සුබ දවසක්.